ආයුබෝවන් ඔබ සජීවීව එක්වන්නේ ස්වාධින් රූපවාහිනී රාත්‍රි නවයතිහ ප්‍රධාන සිංහල පුවත් විකාශය සමගින් ප්‍රථමයෙන් අවධානය ප්‍රවෘත්ති සිරස්තල වෙත රාජාංගනේ දොළොස් හැවිරිදි දරුවෙකුටත් කොරෝනා දිගමඩුල්ලේදී ජනපතිට උණුසුම් හරසර ජනතා ගැටලු රසකට කඩිනමින් විසඳුම් සාපෙල උසස් පෙළ අසමත් සිසුන්ට තාක්ෂණ විශ්වවිද්‍යාල දොරටු ඇරේ රාජ්‍ය බැංකුවල වත්මන් තත්වය අගමැතිගේ අවධානයට මුලින්ම දේශීය පුවත් නව්‍ය කොරෝනා ආසාදිතයන් දෙදෙනෙකු අද දිනේ හමු වුණා ඒ රාජාංගනේ ප්‍රදේශයේ වයස අවුරුදු 12ක දරුවෙකු හා ඉන්දියාවේ සිට මෙරටට පැමිණි අයෙක් राजांगने यायपह प्रदेशवेन पसुगियदा हंदुना गेरुनु कोविड-19 आसादित कंदकाडु पुनरुत्थापन मध्यस्थाने उपदेशक वरयेकु लेस सेवे कल पुद्गलया सहभागी वू दानमय पिंकमट पेमिनी दरुवेकुटाई मेलेस वैरस आसादनय वी ऐत्ते अद दिन राजांगने प्रदेशे दान गेदरट सहभागी वू पिरिस अलला करन लबू पीसीआर परीक्षण 139 एकट अणुव अवुरुदु 12क दरुवे कोविड-19 रोगियेक लेस हंदुनागेन तियेनवा मे वन विट ए वगेम विविध प्रदेशवल पीसीआर परीक्षण करनु लबनवा कोलंब महानगर सभा सीमाव तुलत करनु लबू 174 किन किसिवकु वार्ता वेला नहे कोविड-19 रोगीन लेस मे अणुव अपट पेनी यनवा मे अवस्थावे मे कंदकाडु पोकुर संबंधयेन पालने तत्वेकट पेमिनेमिन नति बव यानु अपि बलापुरुत्तु वेनवा इदिरियेदी मे तत्वे तव दुरटत् पालने ऊ तत्वेकट पत्किरीमट यानु मिरटिन वार्तावन कोरोना रोगींगे संख्याव 2689क दक्वा इहल गोस् तिबेनवा सुवेलबु रोगींगे संख्याव 2012क कोरोना आसादने वू पुद्गलींगेन 666 दिनेकु रोहाल्वल प्रतिकार लबनवा कोरोना बाबट सेक सहितव वैद्य अधीक्षण यटते पुद्गलीन अणु नवदिनकु प्रतिकार लबन बवै वसंगत रोग विद्यांशय संधान करन्ने मे अतर होमागम सहकार पोलिस अधिकारी कार्यालय निलधारीन अतुलु 33 दिनेकु निरोधहनियट यमु कर तिबेनवा कंदकाडु पुनरुत्थापन मध्यस्थाने सिटिन पुद्गलीन बैलीमट गिया मुत्तन किसिवेकुटात कोरोना वैरस आसादने वी नैति बवट तहवुरु वी ऐति बव युद हमुदा पति लुतुनल जनरल शवेंद्र सिल्वा महता पवसनवा विशेषयेन्म अद दिने वेदगत् तत्त्वयक् तिब्ब मंद मे पुनरुत्थापन सह प्रतिकार मध्यस्थाने वेत 116 युत् कंडायमक् अप्रैल मासे 4 वेनदा ओउन्गे प्रतिकार सह पुनरुत्थापन परीक्षण कोरोना वसंगतीन वैद्यवरुन आरक्षा कर गनीमे अरमुनी उष्णत्वे मेनबेली मे रोबो यंत्रयक वेनप्पु जोसफ् वास विद्यालये 1992 कंडायम निर्माणय कर तिबेनवा ए मीगमो रोहल वेत परित्याग केरुना गोठाबे राजपक्ष मेतितुमा अंपार दिस्त्रीके चारिकावक निरतव सिटिनवा प्रदेशे जनतावगेन जनाधिपतितुमाट लबेमिन पवतिन्ने उनुसुम प्रतिचारयक श्रीलंका पुदुचन पेरमुनिन महामेतिवरनेट तरकवदिन अपेक्षकयन्गे जय तहबुरु किरीम सदहा जनाधिपति गोटाबे राजपक्ष मेतितुमा अंपार दिस्त्रिक्के चारिकावकट एक्व सिटिनवा पदी तलावट पेमिनी जनाधिपतितुमाकिन प्रदेशवासीन कली लीमकट अणुव नगर मध्ये मार्गये मंतीरु हतरक लेस पुलुल करन्नयि जनाधिपतितुमा मार्ग संवर्धन अमात्यांशये लेखम्वरयाट उपदेस लबा दुन्ना प्रेमसिरी वामे इन्नी पदिये तलावे
කිරමාන සේරංකඩ සහ මරංගල ගම්මානවල ජල හිඟයට විසඳුම් ලෙස අවකැන්නුවේ ව්‍යාපෘතීන් ජලය සැපීමට කඩිනම් පියවර ගන්නා බවයි ජනාධිපතිතුමා ලබා දුන් නියෝගයකට පිළිතුරු දෙමින් ජල සම්පාදන අමාත්‍යාංශයේ ලේකම් ආචාර්ය ප්‍රියත්බන්දු වික්‍රම මහතා ප්‍රකාශ කළේ. සේනා දලබුවකින් වගාවන්ට වූ හානි සඳහා පියවර ගන්නයි ජනාධිපතිතුමා හිටපු රාජ්‍ය අමාත්‍ය විමල වීර දිසානායක මහතාට මෙහිදී උපදෙස් ලබා දුන්නා. මහවැලි ඉඩම් සම්බන්ධයෙන් ජනතාව ඉදිරිපත් කළ ගැටලු විසඳීමට කමිටුවක්පත් කිරීමටයි පියවර ගැනුනේ. ප්‍රදේශයේ වැව්හා සුළු පරිමාර්ග ප්‍රතිසංස්කරණයට හා වනාලි ගම්වැදීමේ ගැටලුවට විසඳුම් ලබා දීම පිළිබඳවද කරුණු සාකච්ඡා කෙරුණා. රැකියා විරහිත භාවයේ සම්බන්ධයෙන් ජනතාව ඉදිරිපත් කළ අදහස් වලට ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා පිළිතුරු ලබා දුන්නා. සෞභාග්‍යයේ දැක්ම ප්‍රකාශනයේ සඳහන් පරිදි මැතිවරණින් පසු රැකියා ලක්ෂයක් ලබා දීමට සැලසුම් කර ඇති බවයි ජනාධිපතිතුමා සඳහන් කළේ. පොහුණු ශ්‍රමය වර්ධනය කිරීමේ වැදගත්කමද රැස්ස සිටි පිරිසට ජනාධිපතිතුමා පැහැදිලි කළා. දෙහි සහ ධාන්‍ය වගාවල අස්වැන්න අලෙවි කිරීමට ආර්ථික මධ්‍යස්ථානයක් ලබා දෙන ලෙස කළ ඉල්ලීමටද ජනාධිපතිතුමා යහපත් ප්‍රතිචාර දක්වුවා. ග්‍රාමීය ප්‍රදේශවල තාක්ෂණික පාඨමාලා නොතිබීමෙන් තරුණ පිරිස මුහුණ දෙන ගැටලු සම්බන්ධයෙන්ද ජනාධිපතිතුමා දැනුවත් කිරීමටයි කටයුතු කෙරුණේ. ඊට විසඳුම් සැලසුම් කරන ලෙසයි ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා අදාළ නිලධාරීන්ට උපදෙස් ලබා දුන්නේ. වෛද්‍ය තිලක් රාජපක්ෂ මහතාද මෙම අවස්ථාවට එක්ව සිටියා. බොන්න වතර තියනද? වතර තියාගෙන අපිට එක පාර වතර අමාරු ප්‍රශ්න අහන්න සර්. මේ අලිවැටේ මේ කැපිලා තියෙන්නේ මේ මේ ධාතු වතුර. ඒක මේ පැත්තෙන් අපි එනවා. දැන් ඇත්තෙන් හරියටම තියෙනවා. අලිවැට අපි ඉඩම් ඉලින් අපි පොලිතනක් කරගන්න විදියක් නැහැ සර්. ඒක අපි කියන්නේ අපිට ඉඩම් එපා. අපිට මේ ජීවත් වෙලා ඉන්න කාලේ අනුව අපිට ගොවිතනක් කරගන්න අපිට පොඩි වර්ධී ඉඩම් පරිපාලනය කරන්න කියලා තමයි මම අධිකරණය කරන්නේ. කීර්ති ශ්‍රී වීරසිංහ මහතා මහ ඔය 69 හන්දියේ සංවිධානය කළ ජන හමුවට පැමිණි ජනාධිපතිතුමා රැස්ස සිටි ගම්වාසීන් සමග සුහද කතාබහකට එක් වුණා. පාරම්පරිකව සහ රක්ෂිත ආශ්‍රිත වගා සඳහා භාවිත බලපත්‍ර නොමැති ඉඩම් වලට බලපත්‍ර නිකුත් කරන බව ජනාධිපතිතුමා එම ජනතාව සමග කියා සිටියා. ජනතාව මුහුණ දී සිටින පානීය ජල ගැටලුවද ජනාධිපතිතුමා වෙත ඉදිරිපත් කෙරුණා. මහා ඔය සතිපොළ භූමියේ සංවිධානය කළ ජන හමුවට පැමිණි ජනාධිපතිතුමාට මහා සංඝරත්නය ආශිර්වාද පළ කළා. කොරෝනා පාලනය කරමින් ජනතාව ආරක්ෂා කිරීමට එතුමාගෙන ගිය වැඩපිළිවෙල උන් වහන්සේගේ ඇගීමට ලක් වුණා. කීර්ති ශ්‍රී වීරසිංහ මහතා සංවිධානය කළ එම ජන හමුවට ආදිවාසීන් පිරිසක්ද එක්ව සිටියා. විමල වීර දිසානායක මහතා උහුණ ප්‍රාදේශීය සභාව ඉදිරිපිට සංවිධානය කර තිබූ ජන හමුවට ජනාධිපතිතුමා සහභාගී වූයේ ඉන් අනතුරුවයි. ප්‍රදේශයේ පුරන් කුඹුරු අක්කර 300කට අධික වගා බිම් නැවත අස්වැද්දීමටත් ජලය සැපීමටත් වනජීවී දෙපාර්තමේන්තුවට පවරා ඇති ඉඩම් ජනතාවට පැවරීමටත් සැලසුම් කර ඇති බවයි ජනාධිපතිතුමා එහිදී සඳහන් කළේ. ජල ගැටලුව විසඳීමට අදාළ ආයතන සමග සාකච්ඡා කර කඩිනම් විසඳුම් ලබා දීම රජයේ ප්‍රමුඛතාවක් බවද ජනාධිපතිතුමා මෙහිදී සඳහන් කළා. එමෙන්ම වියස්සන්න සහතික මිලෙන් තොරව අලෙවි නොකරන්නේ ජනාධිපතිතුමා ගොවීන්ට උපදෙස් ලබා දීමටද කටයුතු කළා. ප්‍රදේශ ගණනාවක පෙරපාසල් ගුරුවරුන් මුහුණ දී සිටින ගැටලු විසඳීමට දැනටමත් උපදෙස් දී ඇති බව ශ්‍රියානි විජේවික්‍රම මහත්මිය නමල් ඔය සල්ගස් හන්දිය සතිපොළ භූමියේ සංවිධානය කළ ජන හමුවට සහභාගී වෙමින් ජනාධිපතිතුමා සඳහන් කළා. රැකියා විරහිත කාන්තාවන්ට ස්වයං රැකියා සඳහා යොමු වීමට ක්‍රමවේදයක් සලසා දෙන ලෙසයි රැස්ස සිටි පිරිස ජනාධිපතිතුමාගෙන් ඉල්ලා සිටියේ. නමල් ඔය වැව ප්‍රතිසංස්කරණය කිරීමේ අවශ්‍යතාවද ඔවුන් පෙන්වා දුන්නා. Yeah!
विमल वीर दिशानायक महता अंपार नगर सभा हरित उद्यान सह डब्ल्यू डी वीर सिंह महता हिगुरान सतीपोल भूमि संविधान कृति जनहम वेलटद जनाधिपति तुमा एक्वुना सेना दलबुआकिन वकावंटपू हानि सदहा बंदी लबादीमटत अनवसरीन इथनोल आनायनीट तित तैवीमटत पीवरगन्ना बब जनाधिपति गोटाबे राजपक्ष मैतितुमा रेस्स सिटी पिरिस हमुवे किया सिटिया हिगुरान सीनी कर्मांत शालाव यली आरंभ किरीम पिलिबदव जनताव जनाधिपतितुमा वेत मिहिदी प्रसादे पलकला බලවත් ආණ්ඩුවක් හදන සමාජ ගිවිසුම යෝජනාවලිය අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා වෙත පිළිගන්වනු ලැබුවා. නොවැම්බර් 16 ජාතික ව්‍යාපාරය සකස් කළ මෙය පස්වැදෑරුම් යෝජනාවලියකින් සමන්විතයි. ඒ සම්බන්ධයෙන් අදහස් දක්වූ මහාචාර්ය ගුණදාස අමරසේකර මහතා කියා සිටියේ වසර 5කට පසුව සමස්ත ජනතාව වෙනුවෙන් මෙවැනි යෝජනාවලියක් ඉදිරිපත් කිරීමට පරිසරය සකස් වී ඇති බවයි. ජනාධිපතිතුමා සහ අග්‍රාමාත්‍යවරයා වෙත මෙම යෝජනා ඉදිරිපත් කරනුයේ ඒවා ක්‍රියාත්මක වනු ඇතැයි යන විශාල විශ්වාසයකින් බවද අමරසේකර මහතා කියා සිටියා. මෙවැනි සමාජ ගිවිසුමක් ඉදිරිපත් කිරීම සම්බන්ධයෙන් නොවැම්බර් 16 ජාතික ව්‍යාපාරයේ වෙත අග්‍රාමාත්‍යවරයා සිය ප්‍රශංසාව පළ කළා. මහාචාර්ය මැදගොඩ අවේතිස්ස ස්වාමින් වහන්සේ ඇතුළු මහා සංඝරත්නයද නොවැම්බර් 16 ජාතික ව්‍යාපාරයේ විද්වතුන් පිරිසක්ද මෙම අවස්ථාවට එක්ව සිටියා. මේ අතර නව නාවික හමුදාපති වයිස් අඩ්මිරාල් නිශාන්ත උලුගේතැන්න මහතා අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා හමු වුණා. සිය දුහරේ වැඩ බහර ගැනීමෙන් අනතුරුව නාවික හමුදාපතිවරයා නිල වශයෙන් මෙලෙස අග්‍රාමාත්‍යවරයා හමුවේ අර්ලියගහ මන්දිරයේදී. ගුවන් ශල්‍යාගාර සේවයක් ආරම්භ කිරීමට බලාපොරොත්තු වන බව එක්සත් ජාතික පක්ෂ නායක රනිල් වික්‍රමසිංහ මහතා පවසනවා. හරිස් පත්තුව ආසන බල මණ්ඩල රැස්වීමට එක් වෙමිනුයි ඒ මහතා මේ බව ප්‍රකාශ කළේ. එක්සත් ජාතික පක්ෂ හරිස් පත්තුව සංවිධායක ෘචික අමරසේකර මහතායි ඒ සංවිධානය කළේ. එම පක්ෂයෙන් මහමැතිවරණ ඉදිරිපත් වන අපේක්ෂකයන් ඇතුළු පිරිසක් ඊට එක්ව සිටියා. සුවසැරිය ගිලන් රත පටන් ගත්තා. දැන් සුවසැරිය දෙවන එක පටන් ගන්නවා. නගරවලට තියෙන්නේ වාහන තදබදේ නිසා මේ වුවමනා සහාය ගිලන් රතේ එනකන් මේ වෛද්‍ය සහායක ස්කූටරයකින් නැත්තම් පාපැදියකින් යන්න. අපි අලුතෙන් ගේනවා ගුවන් ශෛලගාරේ හෙවත් ගුවන් රෝහල. හෙලිකොප්ටරයකින් ශෛලගාරයක් කළා. ඒ ශෛලගාරේ ගමේ තැනකට ගේන්න. විදුලි බලය තියෙන තැනකට. එතෙන්ට ලෙඩාව ගේන්න. එච්චරයි අපි ඉල්ලන්නේ. ඒක අලුත් එකක්. ඒ ඉන්දියාවේවත් නෙවෙයි ලංකාවේ විතරයි. අද මේ රටේ සෞඛ්‍ය සේවය දියුණු කරන්න කොරෝනාව සටන් කරන්න මෙන්න මේ වැඩසටහන තමයි අපි ක්‍රියාත්මක කරන්න කියලා මම කියන්න කැමතියි. සෞභාග්‍යයේ දැක්ම ප්‍රතිපත්ති ප්‍රකාශයට අනුව සෑම දරුවෙකුටම විශ්වවිද්‍යාල අධ්‍යාපනයක් ලබා දෙන බවට වූ පොරොන්දුව ක්‍රමයෙන් යථාර්ථයක් බවට පත්වමින් පවතිනවා. යනුව දිස්ත්‍රික්ක 10ක් කේන්ද්‍ර කරගනිමින් තාක්ෂණික විශ්වවිද්‍යාල ආරම්භ කිරීමට රජය සැලසුම් කර ඇති බව අද පැවති මාධ්‍ය හමුවකදී අමාත්‍ය ආචාර්ය බන්දුළු ගුණවර්ධන මහතා සඳහන් කළා. නිපුණතා සංවර්ධන දර්ශකයේ මූලික අවධානය යොමු ඇත්තේ ගෝලීය ප්‍රවණතාවන්ට හා තිරිසර සංවර්ධනය සඳහා වූ ගෝලීය ന്യാයපත්‍රයට යෝග්‍ය පරිදි අනාගත පරපුරේ නිපුණතා ගොඩනැගීමයි. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා මෙරට අධ්‍යාපන කටයුතු පිළිබඳ කාර්යසාධක බලකායක් පිහිටවනු ලැබුවේද සෞභාග්‍යයේ දැක්ම ජාතික ප්‍රතිපත්ති ආකෘතියට අනුකූල වන පරිදි වර්තමාන අධ්‍යාපන පද්ධතිය සමාලෝචනය කිරීම සහ යහපත් පරිවර්තනයක් සඳහා ක්‍රියාකාරී සැලැස්මක් ගොඩනැගීම එහි අරමුණයි. අපස සාමාන්‍ය පෙළ හා උසස් පෙළ විභාග අසමත් වන දරුවන්ට පවා තාක්ෂණ විශ්වවිද්‍යාල හරහා තම අනාගතය සකසා ගැනීමට ඉඩකඩ මෙවන විට සැලසී තිබෙනවා. විශ්වවිද්‍යාල ප්‍රවේශයේ ඉසෙට්කුන් ලබා ගන්න බැරි වෙච්ච මේ මැද ඉන්න මුළු තොගයම අතරමං කිරීම තමයි අපේ රටේ ඉතිහාසයේ පුරාම සිද්ධ වෙලා තිබෙන්නේ. එයි අඩුපාඩුව පුරවන්න තමයි වෘත්තීය පුහුණු ආයතන හා කාර්මික විද්‍යාල තිබුණේ. ඒ පිළිබඳ අධ්‍යයනයක් කළා මේ විද්‍යතුන් අපි තීන්දුව කළා තිබෙනවා. අපොස සාමාන්‍ය පෙළ උසස් පෙළින් පාසලෙන් පිටවෙන දරුවෝ සියලු දෙනාට තමන්ගේ ප්‍රදේශය තුළට විශ්වවිද්‍යාල විද්‍යා ආයතනයක යන්න පුළුවන්. ඒ විශ්වවිද්‍යාල විද්‍යා ආයතනයේ කිසි විටකත් උපාධි ප්‍රදානය කරන්නේ නැහැ. NVQ 3 4 5 6 කරන්න පාඨමාලාවක් කරන්නේ සහතික පතක් ලැබෙනවා ඩිප්ලෝමා ලැබෙනවා
උසස් ඩිප්ලෝමා ලැබෙනවා. උසස් අධ්‍යාපන තාක්ෂණ හා නවෝත්පාදන අමාත්‍යාංශ ලේකම් අනුර දිසානායක මහතාද මෙම මාධ්‍ය හමුවේදී අදහස් පළ කළා. මේ ජෛව තාක්ෂණ ශාස්ත්‍රයට අවශ්‍ය වෙන අපේ දරුවන් විශාල වශයෙන් මේ පද්ධතිය තුළ එකතු වෙලා දිස්ත්‍රික් විශ්වවිද්‍යාල අධිතාක්ෂණ විශ්වවිද්‍යාලවල ඒ උපාධිධාරීන් පාටපත්ලා ඩිප්ලෝමා ධාරීන් පාටපත්ලා එන කණ්ඩායමේ ඊළඟ ශාස්ත්‍රයට ප්‍රවිෂ්ඨීම සඳහා තමයි මේ ජෛව තාක්ෂණ නවෝත්පාදන උද්‍යානය ස්ථාපිත වෙන්නේ. මේ ගෝලීය ජෛව තාක්ෂණ වෙළඳපොළ ඇමරිකානු ඩොලර් බිලියන 450ක් විතර. ලංකාවෙන් අපි තාමත් අපනයන කරන්නේ ජෛව තාක්ෂණ ක්ෂේත්‍රයෙන් ඩොලර් මිලියන 7ක් වගේ සුළු ප්‍රමාණයක් අපේක්ෂා කරනවා 2025 වෙනකොට ඇමරිකානු ඩොලර් බිලියන 750ක් විතර දක්වා එක් විශාල ප්‍රවර්ධනයක් ලක් වෙන ශාස්ත්‍රයක්. एवंगार्ड समागमे सभापति निशंक सेनाधिपति हा विश्रामिक मेजर जनरल पालित प्रणाम्द्वयन महत्वरुन निदिरिपात कल प्रतिशोधन पेत्सम विभागेट नोतीसी निकुत करान्नेद नेत्यान्न लबनती सेक्वनदा प्रकाशेट पात्करन बाव अभ्याचना अधिकरने निवेतने कला तवत नडुकी हिप्याक अधिकरने हमुए केंदवीम अद सिदुवुना තමන්ත එරෙහිවා ලස්සෝ දූෂණ විමර්ශන කොමිසම කොළඹ මහාධිකරණයේ හමුවේ ගොනු කර ඇති නඩුවක් විවාහ කිරීමත් හිටුවීමේ අතුරු නියෝගයක් නිකුත් කරන ලෙස ඉල්ලමිනුයි මෙම ප්‍රතිශෝධන පෙත්සම ගොනු කර ඇත්තේ පෙත්සම් කරුවන් වෙනුවෙන් පෙනී සිටි නීතිඥ එරාජ් ද සිල්වා මහතා සඳහන් කළේ දේශපාලන අරමුණක් පදනම් කරගෙන තම සේවාදායකයන් තෙරෙහිව අල්ලස් කොමිසම මෙම නඩුව ගොනු කර ඇති බවයි අල්ලස් කොමිසම වෙනුවෙන් පෙනී සිටි රජයේ නියෝජ්‍ය සොලිසිටර් ජෙනරාල් තුසිත් මුදලිකේ මහතා අධිකරණයේ හමුවේ සඳහන් කළේ විත්තිකරුවන්ට එරෙහිව අධිචෝදනා ගොනු කිරීම නිවැරදි නීතිමේ පටිපාටි අනුගමනය කරමින් සිදු කර ඇති බවයි අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව තමන් අත්අඩංගුවට ගැනීම වැළැක්වීමේ නියෝගයක් නිකුත් කරන ලෙස ඉල්ලා හිටපු අමාත්‍ය විශාඩ් බදුදින් මහතා ශ්‍රේෂ්ඨ අධිකරණයට මූලික අයිතිවාසිකම් පෙත්සමක් ගොනු කළා එහි වගඋත්තර කරුවන් ලෙස අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ ස්ථානාධිපතිවරයා ඇතුළු නිලධාරීන් කිහිප දෙනෙකු මෙන්ම පොලිස් නිලධාරීන් කිහිප දෙනෙකු නම් කර තිබෙනවා පාස්කු ඉරිදා එල්ල කළ මරාගෙන මැරෙන බෝම්බ ප්‍රහාර සිද්ධිය මුල් කර ගනිමින් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව තමන් අත්අඩංගුවට ගැනීමට සූදානම් වන බවට තොරතුරු ලැබී ඇතැයි පෙත්සම් කරු පවසනවා යාපනයේ මිරිසුවිල්හිදී 2000 වසරේදී සිදු වූ සමූහ ඝාතන සිද්ධිය සම්බන්ධයෙන් මරණීය දඬුවම් ලබා සිටි හමුදා සමාජිකයෙකු වූ සුනිල් රත්නායක මහතාට පොදු සමාව ලබා දීමේ තීරණය බල රහිත කරන ලෙස ඉල්ලා ශ්‍රේෂ්ඨ අධිකරණයේ හමුවේ මූලික අයිතිවාසිකම් පෙත්සමක් ගොනු කර තිබෙනවා. ඒ සලකා බැලීම සඳහා සැප්තැම්බර් 24 වනදා කැඳවන ලෙස ශ්‍රේෂ්ඨ අධිකරණයේ නියෝග කළා. මේ රටේ ආණ්ඩුක ව්‍යවස්ථාවේ ජනාධිපතිවරයාට තමන් හිතැඟි පරිදි වුවත් ඕනම කෙනෙකුට ජනාධි සමාවදීමේ හැකියාව තිබෙනවා. උතුරේ සටනේදී දකුණේ ජනතාව බේරගන්න ඒ කරපු සටනේ ප්‍රතිඵලයක් හැටියට තමයි සුනිල් රත්නායක මහත්මයාට මේ සමාව ලැබෙන්නේ. වැඩිකල විශ්‍රාම වැටුප වහා ගෙවන ලෙසට නියෝග නිකුත් කරන්නයි ඉල්ලා ගොනු කර ඇති රීඩ් පෙත්සම සැප්තැම්බර් 29 වනදා සලකා බැලීමට කැඳවන ලෙස අභ්‍යාචනා අධිකරණයේ නියෝග කළා. හිටපු විශ්‍රාම වැටුප අධ්‍යක්ෂවරයෙකු වන කේ.ඒ. තිලකරත්න මහතා ඇතුළු විශ්‍රාමිකයන් 95 දෙනෙකු මෙම පෙත්සම ගොනු කර තිබෙනවා. බලපත්‍ර නොමැතිව වැලි ප්‍රවාහනය කරන්නන් සම්බන්ධයෙන් නීතිය ක්‍රියාත්මක කිරීමට පියවර ගන්නා ලෙස අභ්‍යාචන අධිකරණයේ පොලිස් ප්‍රතිවරයාට නියෝග කළා. පරිසර යුක්ති කේන්ද්‍රයේ ඉදිරිපත් කර තිබූ පෙත්සමක් සලකා බැලීමෙන් අනතුරුවයි මෙම නියෝගය නිකුත් කෙරුණේ. රාජ්‍ය බැංකුවල වත්මන් තත්ත්වයට සම්බන්ධයෙන් ප්‍රගති බැංකු සේවක සංගමේ නිලධාරීන් හා අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා අතර සාකච්ඡාවක් අරලියගහ මන්දිරයේදී පැවැත්ුණා. එම සාකච්ඡාවෙන් අනතුරුව ප්‍රගති බැංකු සංගමයේ නිලධාරීන් මෙසේ අදහස් පළ කළා. මහජන බැංකුව, ලංකා බැංකුව ඇතුළු රාජ්‍ය බැංකුවල කලමනාකාරීත්වය පිළිබඳ තියෙන අර්බුදයක් පිළිබඳ අපි දීර්ඝ වශයෙන් සාකච්ඡා කරා. ඊට අමතරව රාජ්‍ය බැංකුවලින් මේ රටේ කාර්යක්ෂමතාවය වැඩි කර ගැනීමටත් ඒකම ඵලදායී තත්ත්වය ඉහළ නංවා ගැනීම කෙසේද කියන කාරණේ පිළිබඳව අපි එතුමා සමග දීර්ඝ වශයෙන් සාකච්ඡා කරා. ඒකම රාජ්‍ය බැංකු සේවකයන්ට උද්ගතව ඇති යම් යම් ගැටලු පිළිබඳව එතුමා සමග දීර්ඝ වශයෙන් සාකච්ඡා කරා. එයිදී එතුමා ඉතාමත්ම උනන්දුවෙන් මේ පිළිබඳ අවධානය යොමු කරලා ඒ පිළිබඳ අපට ප්‍රධාන විසඳුම් ගණනාවක් දුන්නා. අද අපි සාකච්ඡා කරේ විශ්‍රාම වැටුප් ක්‍රමය ප්‍රතිලාභ වැඩි කරලා අනිකුත් රාජ්‍ය බැංකුවලටත් බලපාන ආකාරයෙන් විශ්‍රාම වැටුප මේ වෙනකොට නොමැති අනිකුත් රාජ්‍ය බැංකුවලටත් එය ස්ථාපිත කරලා ඒ ප්‍රතිලාභ වැඩි කර ගැනීම සම්බන්ධයෙන් සාකච්ඡා කරා. ඊතා ඉක්මනින්ම රටේ රාජ්‍ය බැංකුවල ණයපොලි අනුපාතය අඩු කරලා වඩා ඵලදායි සහ ජනතාවාදී බැංකු බවට පත් කර ගැනීමේ අවශ්‍යතාවය අපි තහවුරු කරා. එතුමන් ඒ පිළිබඳව ඉක්මනින් ක්‍රියාත්මක වෙන බවත් අපට පවසා සිටියා.
ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ මෙවර මහමැතිවරණයෙන් විශිෂ්ට ජයක් ලබා ගන්නා බවට දැනට සිදු කර ඇති සමීක්ෂණ වාර්තා තහවුරු කර ඇතැයි හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී ලක්ෂ්මණ යාපා අභිවර්ධන මහතා පවසනවා. පොදුජන පෙරමුණු පක්ෂ කාර්යාලයේ පැවති මාධ්‍ය හමුවේදී ඒ මහතා මේ බව ප්‍රකාශ කළා. හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී සිසිර ජයකොඩි මහතාද මෙහිදී අදහස් දැක්වුවා. අලුත්ම සමීක්ෂණ අනුව විශේෂයෙන් විශ්වවිද්‍යාල ශිෂ්‍යයන් කරපු සමීක්ෂණයකින් තියෙනවා ආසන 139 ඉක්මවා මේ අවස්ථාව වෙනකොට අපිට ආණ්ඩුවට ඒ ශක්තිය ලැබෙන බවත් ඒ වගේම වුන් කියනවා මේ සතිය ඇතුළත 2010 ප්‍රමාණයට වඩා ආසන සංඛ්‍යාවක තත්ත්වයකට යන්න පුළුවන් කියලා. දිස්ත්‍රික් වශයෙන් ගත්තොත් එක්සත් ජාතික පක්ෂයේ දිස්ත්‍රික්කේ නායකයන් ඒකෙන් ඉවත් වෙලා තියෙනවා. සාමාන්‍ය වශයෙන් පක්ෂයක් දෙකට බෙදිලා ඒ දෙකට බෙදਿੱත් පක්ෂය අයත් නායකයන් මේ දිස්ත්‍රික් වලින් ඉවත් වෙනකොට මං හිතන්නේ තරගයක් නැහැ කියන එක ඔප්පු වෙලා තියෙනවා. ඒ නිසා මේ කාරණය උඩ සියලුම දෙනාට එක්කාසු වෙන්න මාර්ගයක් අපි ආරාධනයක් කරලා තියෙනවා. ඒ ආත්ම ගෞරවයක් තියාගෙන ඒ කාරණේ කිරීමට අපි කොළේලි කියලා සංවිධානයක් හදලා තිනවා. ඒ කොළේලිය සංවිධානයේට සම්පූර්ණයෙන්ම එක්කාසු වෙන්න පුළුවන්. එතකොට ඔවුන්ගේ ආරක්ෂාව සහ ආත්ම ගෞරවය රැක ගැනීම තියෙන එක ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ වෙනුවෙන් අපි ක්‍රියාත්මක කරන්න ලෑස්ති වෙලා තියෙනවා. මැතිවරණ කොමසාරිස්තුමා නම් කියනවා ලෝක ගෝලයේ නැවතුනේ නැත්තම් අනිවාර්යයෙන් මැතිවරණයේ තියෙනවයි කියලා. මැතිවරණ දෙපාර්තමේන්තුවේ ඉතිහාසයේ බැලුවාම මේ ලෝකය නැවතුණයි කියලා ඒගොල්ලන්ට හිතෙන එක ගැන අපිට පුදුම වෙන්න දෙයක් නැහැ. පළාත් සභා මැතිවරණයේ පළාත් පාලන මැතිවරණයේ පවත්තණ්ඩ ක්‍රියාත්මක නොවුණු ඉතිහාසයක් අපිට තිබ්බයි. ඉතින් ඒ නිසා හීනෙන් හරි දැකලා ලෝක ගෝලයේ නැවතුනොත් එහෙම බරපතල ප්‍රශ්නයක් අපිට ඇති වෙන්නේ. විශේෂයෙන්ම මේ මැතිවරණයේ හේතු කොටගෙන කිසිඳු කොරෝනා රෝගී තත්ත්වයක් ආසමාදනයේ වෙන්න මෙතෙක් කිසිම සිදුවීමක් වාර්තාගත වෙලා නැත. නිසා මෙතෙක් කලක් මැතිවරණ ක්‍රියාදාමය මේ රෝගයේ ව්‍යාප්ත වීමට හෝ මේ රෝගය සම්බන්ධයෙන් ගැටළු ඇතිවීමට කිසිම ප්‍රශ්නයක් ඇති වෙලා නැති බව ඉතාම පැහැදිලියි. තවත් දේශීය පුවත්. කිලිනුච්ච යුද හමුදා රෝහල රණවිරුවන් වෙනුවෙන් විවෘත කෙරුණා. ඒ යුද හමුදාපතිවරයා අතින් කිලිනොච්චිය ආරක්ෂක සේනා මූලස්ථාන පරිශ්‍රයේ පිහිටි හමුදා රෝහල යුද හමුදාපති ලෙතනන් ජෙනරාල් ශවේන්ද්‍ර සිල්වා මහතාගේ ප්‍රධානත්වයෙන් විවෘත කෙරුණා. වාට්ටු සංකීර්ණ බාහිර රෝගී අංශය හදිසි ප්‍රතිකාර ඒකකය පරීක්ෂණාගාර ඇතුළු සියලු පහසුකම් වලින් එය සමන්විතයි. කිලිනොච්චිය ආරක්ෂක සේනා ආඥාපති මේජර් ජෙනරාල් ජයන්ත ගුණරත්න මහතා ඇතුළු පිරිසක් මෙම අවස්ථාවට එක්ව සිටියා. අධික රුධිරය වහනය වීම හේතුවෙන් පුත්තලම මූලික රෝහලට ඇතුළත් කිරීමෙන් අනතුරුව මිය ගිය දස හැවිරිදි දැරිය සම්බන්ධයෙන් මහේස්ත්‍රාත් පරීක්ෂණ අද පැවැත්වුණා. ඒ පුත්තලම අතිරේක දිසා විනිසුරු හා මහේස්ත්‍රාත් රහිරු එන් සිල්වා මහතාගේ මෙහෙයවීමෙන් දැරිය පදිංචිව සිටි පුත්තලම කුරුණෑකල මාර්ගයේ තුනේකනුව ප්‍රදේශයේ පොල්පත්තක පිහිටි නිවස මහේස්ත්‍රාත්වරයාගේ පරීක්ෂාවට ලක් වුණා. තම මව සහ සුළු පියා සමග දැරිය නිවසේ පදිංචිව සිට ඇති අතර ඇයට විෂ සතෙකු දෂ්ට කර ඇති බව පවසමින් දැරියගේ මව ඇය පුත්තලම රෝහලට ඇතුළත් කර තිබුණා. ප්‍රතිකාර ලැබමින් සිටි ඇය පසුගිය 16 වෙනිදා ජීවිතක්ෂයට පත්වීමත් සමග පරීක්ෂණ ආරම්භ කළ පුත්තලම පොලිසිය අපරාධංශය දැරියට සර්පෙක් දෂ්ට කළේද නොයසේ නම් ඇය සුළු පියා අතින් දූෂණයට ලක් වූයේද යන්න පිළිබඳ අවධානය යොමු කළා. එහිදී හෙළිවැත්තේ දැරිය සුළු පියා අතින් බරපතල ලිංගික හිංසනයකට ගොදුරු වී ඇති බවයි ඒ බව ප්‍රකාශ නොකරන ලෙස ඔහු තමාට මරණ තර්ජන එල්ල කළ බව ඇය පොලිසිය හමුවේ ප්‍රකාශ කර තිබෙනවා. සිද්ධියට සම්බන්ධ සැකකරු මෙවන විට ප්‍රදේශයෙන් පලා ගොස් ඇති අතර ඔහු මීට පෙරද මෙවැනි අපරාධ සිදු කර පොලිසිය මගහරිමින් සිටි අයෙකු බවයි පැවසෙන්නේ. දැරියගේ පශ්චාත් මරණ පරීක්ෂණය පුත්තලම අධිකරණ විශේෂඥ වෛද්‍යවරයා ලවා සිදු කර සිද්ධිය සම්බන්ධ පූර්ණ සාක්ෂි ලබාගෙන සැකකරු අත්අඩංගුවට ගන්නා ලෙසයි මහේස්ත්‍රාත්වරයා නියෝග කළේ. වෙඩි ප්‍රහාරයකට ලක්ව බරපතල තුවාල ලැබූ වන අලියෙකු මැදිරිගිරිය අලුත්වැව රක්ෂිත ප්‍රදේශයේ රැඳී සිටින බව ප්‍රදේශවාසීන් පවසනවා. මෙම සත්වයාට කඩිනමින් ප්‍රතිකාර ලබා දිය යුතු බවයි ඔවුන් අවධාරණය කරන්නේ. දඩය කරුවෙකු තැබූ වෙඩි ප්‍රහාරයකින් වම්පාදයට බරපතල තුවාල සිදුව ඇති මෙම සත්වයා ඇවිද ගැනීමට නොහැකිව දැඩිසේ වේදනා විඳිමින් පසුවනවා. උස අඩි 9ක් පමණ වන මෙම වනාලියාට ප්‍රතිකාර ලබා දීමට වනජීවී නිලධාරීන් ඉදිරිපත්ව නැති බවයි ප්‍රදේශවාසීන් පවසන්නේ. කඩිනමින් ප්‍රතිකාර ලබා නොදුනහොත් මෙම සත්වයාගේ ජීවිතය අනතුරේ බව ඔවුන් පෙන්වා දෙනවා.
මේ අලියා දැනට දින ගාණක් වෙනවා මේට ඇවිල්ලා නමුත් නුට කිසිම ප්‍රතිකාරයක් කරලා නැහැ මේ වෙනතුරු පුළුවන් ඉක්මනින් මේ සතාට ප්‍රතිකර්මයක් කරලා ඉක්මනින් සුවය ලබා දෙන්න කියලා මං ඉල්ලයි අපට හරි දුකයි මොකද මේ රටේ තියෙන සම්පතක් මේක වනජීවීක ගැන බලධාරී ඉන්නවා කිසිම වුණාට මේ සත්තු ගැන බලන්නේ නැහැ මේ වගේ සම්පතක් රැක් ගන්න ඕනේ වග කියවුතු බලධාරීන් ඉල්ලා සිටින්නේ මේ අලියාට ප්‍රතිකර්මයක් කරලා මෙයා හොඳ කරලා දෙන්න කියලා මේ අතර මේ දිනවල වවුනියාව මහකච්චකුඩිය ග්‍රාමයේ දිගින් දිගටම වනාලි තර්ජන එල්ල වී තිබෙනවා වනාලි රංචු දෙකක් ගම්මානයට කඩා වැදී භෝග වගාවන් විනාශ කර දමන බවයි ගම්වාසීන් පවසන්නේ ආහාර හා ජලය සොයා වනාලි මෙසේ ගම් වැදීම දිගින් දිගටම සිදුවනවා ඒ සමගින් ස්වාධින රෝපණී රාත්‍රී පුවත් අවසන් ආයිබෝන්